රජුන් තැනිය යුතු විහාරය අද රජුන් නොතනන නිසා සංඝ රත්නයට සම්බුදු දහමේ චිරස්ථිතිය උදෙසා යම් කැපකිරීමක් කරන්න වෙලා තියෙනවා. 10778ක් පන්සල් ලිඛිතව පැවතිච්ච රාජ්‍යයක් තුළ අද වෙද්දි 8500යි තියෙන්නේ බෞද්ධ සිද්ධස්ථාන. සියල්ල අපිට නැති වෙලා අහිමි වෙලා එහෙව් රටක අද මුස්ලිම් පල්ලි විතරක් තියෙනවා 9500ක්. හැබැයි අමතක කරන්න එපා මේ රට සංචාරක වෙන්නේ එදා අපි තනූ විහාර ටික බලන්න, වෙහෙරවල් බලන්න, වැව් වමුණු බලන්න. එදා සිංහලේ රජුන් කිව් කඳුකරේ හෙළේ සුන්දරත්වය විඳින්න. හෙළේනි හෙළය නොකපව් සිව් හෙළේනි. එහෙමයි කිව්වේ. අද ඒ සුන්දරත්වය දකින්නයි සුද්දෝ එන්නේ. මුස්ලිම් පල්ලියක් බලන්න ඕ කිතුණු පල්ලියක් බලන්න එන්නේ නැහැ. උන් එන්නේ අපේ සංස්කෘතික උරුමය බලන්න. උන් එන්නේ ස්වභාව සෞන්දර්යය විඳින්න. ඒ නිසා මේ සියල්ල බිඳ වැටුනොත් අවසානයේදී අපිට පෙන්වන්න වෙන කිසිම දෙයක් නැති වෙනවා. අපේ දේ රැකගන්න කියන්නේ ඒකයි.